හලෝ කොහමද ඔයාලට වීඩියෝත් එක එකතු වෙලා ඉන්න උගුරුම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක හරහා ඔයගලන්ට නොමිලේම USDT earn කරන්න පුළුවන් site එක තමයි review එකක් විදියට ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ එක ඉක්මනින් බලලා ඔයාලා ඉක්මනින් මේ site එකේ register වෙන්න. මොකද මේ limited offer එකක් තමයි මේ site එකෙන් දෙන්නේ. ඒක නිසා යාළුවන්ට share කරලා like එකක් දාලා වීඩියෝ එකට දැම්ම set වෙලා යාළුවන්ට දැනගන්න අනිවාර්යෙන් share කරන්න කියලා මතක් කරනවා. මොකද මේක කිසිම refer කෙනෙක්ට අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට වැඩ කරන්න. ඉතින් ඉක්මනින් වීඩියෝ එක බලලා skip කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. ඉතින් අපි ඉක්මනින් මේකේ වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ගිහිල්ලා click කරලා bell එක නගත් all කරලාම තියාගන්න. එතකොට තමයි වීඩියෝ එක දාපුවම ඉස්සෙල්ලාම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම පළවෙනි pin comment එකේ දාලා තියෙනවා මේක register වෙන්න ඕන link. ඒ link එක ආවට පස්සේ මෙන්න මේ වගේ form එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතෙන්ට ඔයාලගේ වැඩ කරන email එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ password එක දීලා ඒක confirm කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන button එක click කරලා ඔයාලට මෙන්න මෙතනින් email එකට code එකක් එනවා. ඒ code එක මෙතෙන්ට දුන්නාට පස්සේ ඔයාලට sign up වෙන්න පුළුවන්. එහෙම sign up වුණාට පස්සේ මෙන්න මෙතන Google එකෙන් Google Play Store එකෙන් හෝ App Store එකෙන් ඔයාලගේ මෙතෙන්ට app එක download කරගන්න ඕන ඔයාලගේ mobile එකට. ඉතින් එහෙම download කරගෙන තමයි ඔයාලා මේක ඉස්සරහට වැඩ කරගෙන යන්න ඕන. හරි මේ විදිහට එතන ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ app එක මේක ඔයාලගේ mobile phone එකට install කරගන්න. install කරගෙන ඔයාලා මේක මෙතනින් open කරගන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේකේ login වෙන්න. ඉතින් ඔයාලට මේකේ කිසිම ආයෝජනයක් නැහැ, කිසිම deposit කිරීමට අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට ඕන නම් පුළුවන් deposit කරන්න. ඉතින් refer කරන්න අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට ෆ්‍රීම මේකේ වැඩ කරලා withdraw එක ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒක නිසා වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. ඔයාලට $100ක register bonus එකක් හම්බ වෙනවා. ඒක නිසා ඉක්මන් කරලා මේ වීඩියෝ එක බලලා register වෙන්න කියලා මතක් කරනවා. හරි දැන් ඔයාලා මේ විදිහට login වෙන්න යද්දී මෙතන get now කියලා බටන් එකයි ඒක click කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ app එකට login වෙන්න ඔයාලගේ email එක සහ password එක ගහලා ඊට පස්සේ මෙතන ආයෙ get now කියලා එනවා. ඒකත් click කරගන්න. ඊට පස්සේ මේ විදිහට එනවා. sorry මම ඉස්සෙල්ලාම app එකට ආවට පස්සේ අර එන window එක close කරගන්න ඔයාලා. ඊට පස්සේ ඔයාලා ඉස්සෙල්ලාම මේක මේ account එකට මේ app එකට login වෙලා ඉන්න ඕන. මේ කියන තැන click කරලා ඔයාලට පුළුවන් මේකට login වෙන්න ඔයාලගේ email එක සහ password එක ගහලා. ඔයාලා මේකේ app එකට login වෙන්න යද්දිත් ඔයාලට මෙන්න මෙතන email එකට code එකක් එනවා. ඒ code එක දීලා තමයි ඔයාලට login වෙන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලට මේකේ login වෙන්න පුළුවන් ඉස්සෙල්ලාම. හරි ඊට පස්සේ ඔයාලා මේ විදිහට login වුණාම ආයේ මේ වගේ window එකක් එයි $100ක AirDrop එකක් කියලා. ඒක get now දෙන්න. get now දීලා මෙතන ආයෙ get now දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට confirmation එකක් එයි. ඒක confirm කරගන්න. ඉතින් දැන් ඔයාලා මේ විදිහට edit කරගත්තට පස්සේ ඔයාලා මේ මෙතන යටම තියෙන wallet කියලා එකක් අන්න ඒකට යන්න. ඒකට ගිහිල්ලා මෙතන reward account කියලා එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට bonus එක ලැබිලා තියෙනවා. ඔයාලා register වුණ bonus එක $100 bonus එක මේ විදිහට ලැබිලා තියෙනවා. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට trading කරලා ඔයාලට මේකේ ඔයාලට profit කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක කරන්න ඉස්සෙල්ලාම ඔයාලා මේකේ KYC එකක් තියෙනවා. ඒක complete කරගෙන ඉන්න ඕන. එතකොටත් ඔයාලා KYC එක කරද්දිත් ඔයාලට $5ක reward එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට ආවට පස්සේ මෙන්න මෙතන උඩම් බලා ගන්න පුළුවන් daily tasks කියලා option එකක් ඔයාලට මෙන්න මෙතනින් මේකට ගියාට පස්සේ ඔයාලට තව අමතරව මේකෙන් daily ඔයාලට මේකේ earn කර ගැනීම හැකියාවක් තියෙනවා. පළවෙනි එකෙන් $10ක ඔයාලට වීඩියෝ එකක් බලන්න තියෙනවා. ඊට පස්සේ මේ daily අපිට sign in වෙන්න තියෙනවා. ඊට පස්සේ share කරලා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාලට YouTube එකේ එහෙම account එකක් තියෙනවා නම් ඒකට වීඩියෝ එකක් upload කරලා මේකේ විස්තර දැම්මම ඔයාලට ඒ reward එක හම්බ වෙනවා. ඊට පස්සේ මේ තියෙන KYC කරපුවාම reward එකක් හම්බ වෙනවා. deposit කරොත් reward එකක් හම්බ වෙනවා. ඒ වගේ ඔයාලට මේකේ ගොඩක් reward ලබා ගැනීම හැකියාවක් තියෙනවා. හරි. දැන් මම මේ විදිහට back යනවා.
ඉතින් ඔයාලා මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ මෙන්න මෙතන අර ඉස්සෙල්ලා මම පෙන්නුවේ එකේම තව කොටසක් තියෙනවා. එතනක් තිබ්බා. මේ දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට ගියාම ඔයාලට මේකේ මේ විදිහට උත්තර දීලත් ඔයාලට මේකේ earn කරගන්න පුළුවන්. මේ අහලා තියෙන ප්‍රශ්න වලට daily මේක එනවා. එතකොට මේ ප්‍රශ්න වලට උත්තර දීලත් ඔයාලට දවස ගාන මේකේ earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ගොඩක් වාසි තියෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේක KYC කරගන්න කියලා. ඔයාලා මේ කියන ඔප්ෂන් එකට යන්න. මේ කියන එකට ගිහිල්ලා ඔයාලට තියෙන මෙන්න මෙතන ID verification කියලා. අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆෝම් එකක් බලා ගන්න පුළුවන්. ඒකේ ඔයාලගේ විස්තර දෙන්න තියෙනවා. පළවෙනියෙන්ම මෙතන සිලෙක්ට් කරන්න ඔයාලා ඉන්න රට ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ බර්ත් එක දෙන්න, ෆස්ට් නේම් එක දෙන්න, ලාස්ට් නේම් එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් සිලෙක්ට් කරන්න තියෙනවා. ඔයාලගේ ID type එක, ඔයාලා verification කරන එකේ type එක, ID එකෙන්ද driving license එකෙන්ද passport එකෙන්ද කියලා. ඊට පස්සේ ඒක දීලා මෙතනට ඒ document එකේ දාලා තියෙන number එක දෙන්න. ID එකේ ඉන්න ID number එක ඒක දාලා continue දෙන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ තියෙන ඔයාලගේ ID එකේ ෆොටෝ එකක් මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරන්න. ඉතින් දෙවෙනියට අප්ලෝඩ් කරන්න තියෙන ඔයාලගේ ID එකයි ඔයාගේ selfie එකේ ෆොටෝ එකකුයි. ඒ කියන්නේ ඔයාලා ID එක අල්ලගෙන selfie එකක් ගහලා මේකට අප්ලෝඩ් කරන්න ඕන. ඉතින් මේ විදිහට අප්ලෝඩ් කරලා ඔයාලට පුළුවන් මේක සබ්මිට් කරගන්න. පළවෙනියට ඔයාගේ ID එකේ ෆොටෝ එකක් දාන්න තියෙනවා. ඊට පස්සේ තමයි ඔයාලගේ selfie එකේ ID එක එක්ක selfie එකේ ෆොටෝ එකක් දාන්න තියෙන්නේ. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මේ විදිහට ડોකියුමන්ට් එක අප්ලෝඩ් කරාට පස්සේ මේක රිවිව් වෙනවා ඔයාලගේ. ඉතින් විනාඩි කිහිපකින් ඔයාලට මේක වෙරිෆිකේෂන් එක සක්සස් වෙයි. අපි බලමු කොච්චර වෙලා යයිද කියලා. ඉතින් එතකම මම දැන් කියලා දෙන්නම් කොහමද ඔයාලගේ wallet address එක මේකට save කරගන්න කියලා. ඉතින් මෙන්න මෙතන තියෙන ඔයාලගේ wallet කියලා icon එක option එක අන්න එකට ගිහිල්ලා තමයි ඔයාලගේ wallet address එක මේකට add කරගන්න ඕන. මෙතන add now ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලගේ තෝරන්න තියෙනවා TRC20ද ERC20ද කියලා. ඔයාලා තෝරන්න TRC20 කියන එක. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ඕන නමක් දෙන්න පුළුවන්. ඔයාලට අඳුන ගන්න. ඊට පස්සේ ඔයාලගේ wallet address එක මෙතෙන්ට දීලා ඔයාලට save කරගන්නයි තියෙන්නේ. ඉතින් ඔයාලගේ refer link එක ලබා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා invite කියලා. අන්න ඒ invite කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ refer link එක ලබා ගන්න. refer code එකක් copy කරගන්න පුළුවන්. ඉතින් link එක යවුවට පස්සේ ලේසියෙන්ම ඔයාලගේ link එක register වෙන්න පුළුවන් හැමෝටම. ඒක නිසා ඔයාලා link එක තෝරගන්න මෙන්න මෙතන copy කියන එක click කරලා ඔයාලට ඒක copy කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම කිව්වා මෙන්න මෙතන daily tasks කියලා option එකකින් ඔයාලට tasks කරන්න පුළුවන් කියලා දවසට. ඉතින් එතන ඔයාලට එතනට ගියට පස්සේ මෙන්න මේ වගේ වීඩියෝ බලන්න තියෙනවා. ඒ වීඩියෝ වලින් මෙන්න මෙච්චරක් පළවෙනියටම හොයන්න පුළුවන්. මම මේ විදිහට get start දෙනවා. එහෙම දුන්නාට පස්සේ ඔයාලට මෙතන වීඩියෝ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට වීඩියෝ තියෙනවා. මේ වීඩියෝ බලලා ඔයාලට ඒ reward එක claim කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මේ වීඩියෝ එකක් තෝරගන්නවා. තෝරගත්තී සමහර විට මේම ඇඩ් එකක් එයි. ඔයාලට මේක මෙතනින් ක්ලෝස් කරගන්න. ඊට පස්සේ තමයි ඔයාලට වීඩියෝ එක පෙන්වන්නේ. මෙන්න මේ විදිහට. ඔයාලා මෙන්න මෙතන ලයික් එකකුත් දාගන්න. ඉතින් ඔයාලට මෙන්න මෙතනින්ම වීඩියෝ එක ෂෙයා කරන්න පුළුවන්. මෙතනට ලයික් එකක් දාන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ස්ටොප් කරන්න බෑ. ඔයාලට වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න සිද්ධ වෙනවා. මෙතන වීඩියෝ එක සාමාන්‍යයෙන් විනාඩි 9ක් විතර තියෙනවා. ඒ විනාඩි 9ම වගේ ඔයාලට බලන්න සිද්ධ වෙනවා මේ ඔයාලා වීඩියෝ බලන ටාස්ක් ටික කරනවා නම්. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම එක වීඩියෝ එකක් බැලුවා. ඒකට දෙකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මම ෂෙයා කරානේ. ඒ ෂෙයා කරපු එකටත් මේ විදිහට මට රිවෝඩ් එකක් හම්බෙලා තියෙනවා. ඒ විදිහට ඔයාලට මෙන්න මේ විදිහට මේකේ ටාස්ක් කම්ප්ලීට් කරගන්න පුළුවන්. හරි ඉතින් මම ඔයාලට කිව්වනේ මේකේ ට්‍රේඩින් කරන්න තියනවා කියලා. ඉතින් අපිට ඒක කරන්න නම් KYC එක වෙරිෆයි වෙලා ඉන්න ඕන. ඉතින් මම KYC එක details ඔක්කොම දාලා තියෙන්නේ. තාම වෙරිෆයි වුන්නේ නැහැ. ඉතින් ඔයාලට මම ඉස්සරහා වීඩියෝ එකේදී ගේන්නම්. එතකන් ඔයාලා මේක රෙජිස්ටර් වෙලා KYC කරලා තියාගන්න. ඔයාලට මෙතන wallet එකට ගියාට පස්සේ
මෙන්න මෙතන ඩිමෝ account එකේ ඔයාලට ඩිමෝ සල්ලි 1000ක USDT ප්‍රමාණයක් තියෙනවා. ඒකෙන් ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක නාස්ති කරගන්න එපා. මේක ට්‍රේඩින් කරන්න එහෙම දන්නේ නැත්තම්. ඉතින් මම මේක ගැන ඉස්සරහා වීඩියෝ එකේදී අප්ඩේට් වීඩියෝ එකක් ගේන්නම්. කොහොමද මේව හරියට කරගන්න කියලා. ඉතින් එතකන් ඔයාලා මේක රෙජිස්ටර් වෙලා ඉන්න. මොකද මේ ලිමිටඩ් ඔෆර් එකක් තමයි දෙන්නේ. ඔයාලට USDT 100ක බෝනස් එකක් හම්බ වෙනවා රෙජිස්ටර් වෙද්දිම. ඒක ලබා ගන්න ඉක්මන් කරලා රෙජිස්ටර් වෙලා KYC එක කරගන්න. KYC එක කරලා අර ඩේලි ටාස්ක් ටික කරලා ඒ වගේනුත් earn කරන්න දවස් ගානේ. ඉතින් හැකි ඉක්මනින් මම අප්ඩේට් වීඩියෝ එකක් ගේන්නම් ඉස්සරහදී. ඉතින් එතකන් මම මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. ඉස්සරහා වීඩියෝ එකේදී හම් වෙනකන් එහෙනම් හැමෝටම ජය වේවා.